සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාල හැමෝම් මගේ YouTube channel එකට. ඉතින් මං අද ඔයාලට කියන්න යන්නේ තවත් අලුත්ම විදියේ කතාවක්. ඔයාලා අහලා තියෙනවද කාලතරණය පිළිබඳව? කාලතරණය කියන සිද්ධාන්තයෙන් කියවෙන්නේ කිසියම් අවස්ථා දෙකක් අතර සිදුවන චලිතයක් පිළිබඳවයි. මම මේ ඔයාලට කියලා දෙන්න යන්නේ කාගේවත් බොරු ප්‍රචාරයක් නොවේ. විද්‍යාඥයින් පවා තහවුරු කරන ලද කරුණු කිහිපයක් ගැනයි. ඇත්තටම කාලතරණය කරන්න පුළුවන්ද? දැනට විද්‍යාඥයින් පවා සනාථ කරන ලද ක්‍රම තුනක් තිබෙනවා. පළවෙනි එක තමයි ඇල්බර්ට් අයින්ස්ටයින් මහතාගේ සාපේක්ෂතාවාදය, දෙක හිමායනය, තුන ක්වොන්ටම් භෞතික විද්‍යාව. මෙම ක්‍රම තුනෙන් අපිට ප්‍රායෝගිකව හිතන්න පුළුවන් ක්‍රමයේ බවට පත් වෙලා තියෙන්නේ සාපේක්ෂතාවාදයයි. සාපේක්ෂතාවාදයට අනුව ආලෝකයේ වේගයෙන් කිසියම් කෙනෙක් ගමන් කළහොත් ඔහු තප්පරයකදී පෘථිවියේ සමකය වටා වට 10ක් ගමන් කළ හැකි. නමුත් පෘථිවියේ සිටින කෙනෙකුට එම කාලයේ තප්පර 3ක් ලෙස දැනෙනවා. අයින්ස්ටයින් මහතා කියූ ලෙස සරලව කියනවා නම්, හිතන්න ඔබට නියුන් සහෝදරයෙක් සිටිනවා කියලා. ඔබේ නියුන් සහෝදරයා පෘථිවියේ සිටියේදී ඔබ ආලෝකයේ වේගයෙන් අභ්‍යවකාශයේ සවාරියක් යනවා කියලා හිතන්න. ඔබ නැවත පැමිණෙන විට ඔබේ නියුන් සයුරා ඔබට වඩා තප්පරයකින් නැතහොත් අවුරුද්දකින් හෝ දෙකකින් හෝ ඊටත් වැඩි ප්‍රමාණයකින් වයසට ගොස් සිටිනවා. වයසට යන ප්‍රමාණය තීරණය වන්නේ ඔබ අභ්‍යවකාශයේ ගත කරන කාලය අනුවයි. නමුත් මෙම සිද්ධාන්තයේ ඉතාමත් සීමිත පරාසයකයි පවතින්නේ. සිද්ධාන්තමය භෞතික විද්‍යාවට අනුව මෙහි සම්භාවිතාව බලන විට කාලතරණය ගැන ධනාත්මක සම්භාවිතාවක් තිබෙන්නේ ක්වොන්ටම් යාන්ත්‍රණයට අනුවයි. තවත් විදිහකට බලන විට ගුවන් යානා හා චන්ද්‍රිකාවල පවතින ඔරලෝසු පෘථිවියේ වේගයට වඩා වෙනස් වේගයකින් චලිත වන බව අප දන්නවා. කෙසේ වෙතත් සරලවම කාලතරණයේ හෙවත් ටයිම් ට්‍රැවල් සිද්ධාන්තයේ මගින් අපට වැටහෙන්නේ පෘථිවියේ වේගයට වඩා එක් තප්පරයක් හෝ වැඩි වේගයකින් කාලය හරහා සිදුවන චලිතයක් පිළිබඳවයි. යම්කිසි පුද්ගලයෙකු සාර්ථකව කාලතරණය සිදු කළ හැකි වූ දිනක මේ ලෝකයේ උඩු යටිකුරු වෙනවා නොඅනුමානයි. ඉතින් ඔබටත් සිතන්ටට යාමක් ඉතුරු කර මං අදට සමුගන්නවා. මේ පිළිබඳව තවත් තොරතුරු සමගින් අප නැවත අනිවාර්යෙන් වීඩියෝ එකකින් හමුවෙමු. මාව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් අදම සබ්ස්ක්‍රයිබ් කරන්න. එතකොට මං වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට මගේ වීඩියෝ නරඹන්න පුළුවන්. ස්තුතියි ඔයාලා හැමෝටම.